අද ගොඩක් සතුටුදායක දවසක්. මොකද පින්තැන්න වුඩ් අපේ 12 වෙනි ෂෝරූම් එක One Galle Face එකට ආවා. ඉතින් අපි අවුරුදු ගාණක් බලන් හිටියේ One Galle Face එකට එන්න. ඉතින් අපිට එන්න ලැබීම මම හිතනවා සුවිශේෂී වූ දෙයක්. විශේෂයෙන්ම ශ්‍රී ලාංකීය බ්‍රෑන්ඩ් එකක්, සන්නාමයක් පින්තැන්න වුඩ්, ඒක වගේම සිලානි උනන්දුවා අපේ ඔක්කොම නිෂ්පාදන, සියලුම නිෂ්පාදන අපේ හදවත වන අයගම තමයි සිද්ධ වෙන්නේ. ලංකාවේ සුරත් වලින් හදන මේ භාණ්ඩ නැත්තම් නිෂ්පාදන 108කට වැඩි ප්‍රමාණයක් අපේ මේ ෂෝරූම් එකෙන් බලා ගන්න පුළුවන්. විශේෂයෙන්ම වුඩ් ඔයිල්, වුඩ් චිප්ස්, ඒ වගේම අගා ටී, ඒ වගේම පර්ෆියුම්ස්, ඒ වගේම කොස්මැටික් අයිටම්ස්, ඒ වගේම අපේ අලුත්ම එනර්ජි ඩ්‍රින්ක් එක, ඇටමයිසර් එක, ඒක ඕනෑම කෙනෙකුට ලබා ගන්න පුළුවන් ඉතාමත් අඩු මුදලකට. ඒකටත් වඩා විශේෂ දේ තමයි ඒක රීෆිල් කරගන්න පුළුවන්. මම හැමෝටම ආරාධනා කරනවා විශේෂයෙන්ම One Galle Face එකට ආවොත් එන්න පින්තැන්න වුඩ් එකට ඇවිල්ලා අපිත් එක්ක තියෙන සියලුම නිෂ්පාදන බලන්න. ඇවිල්ලා ඔයගලන්ට අවශ්‍ය කරන දේ මෙතන තියෙනවා. ඒ වගේම ශ්‍රී ලාංකීය නාමයක් මම නැවතත් කියන්නේ මේක මේඩ් ඉන් ශ්‍රී ලංකා කට ඇරලා කියන්න පුළුවන්. අපේ ප්‍රොජෙක්ට් එකක්, අපේ ප්‍රොඩක්ට් එකක්, අපේ දෙයක්, ජාතියේ සන්නාමයක්. ඉතින් ඇවිල්ලා අපිත් එක්ක එකතු වෙන්න කියලා මං හැමෝටම ආරාධනා කරනවා.